සුබ දවසක් කියලා ඔයාලා හැම කෙනෙක්ම ආදරයෙන් පිළිගන්නවා අදත් මගේ වීඩියෝ එකට. කිචන් අයිටම් ගන්න ඉන්න අයට ගොඩක් හොඳ නිවුස් එකක් තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඒ තමයි ඔයාලා හැමෝම දන්න පිටකොටුවේ තියෙන සස්ත ලංකා එකේ මේ සතියේ 20%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා මේ පෙන්නන හැම කිචන් අයිටම් එකකටම. ඒ කියන්නේ සස්ත ලංකා එකේ තියෙන ඕනම කිචන් අයිටම් එකකට ඔයාලට 11 වෙනිදා ඉඳලා 18 වෙනිදා වෙනකම්ම 20%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. සාමාන්‍යයෙන් ඔයාලා ෂොප් එකට යන අයට වගේම ඔන්ලයින් ගන්න අයටත් මේ ඩිස්කවුන්ට් එක හම්බ වෙනවා. ඉතින් කොළඹ ඉන්න කෙනෙක්ට ෂොප් එකට ගිහිල්ලා ගන්න පුළුවන් වගේම දුර ඉන්න අයට එයාලගේ වෙබ්සයිට් එක හරහා ඔයාලට මේ ඕනම අයිටම් එකක් අරගන්න පුළුවන්. එයාලටත් 20%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඔයාලත් ගෙදරට අවශ්‍ය කරන ceramic item, glassware item, plastic, electric item, ඒ වගේම හෝම් වෙයාර් අයිටම්, ඒ වගේ ඕනම දෙයක් අරගන්න ඉන්නවා නම් සස්ත ලංකා එකට ගියොත් ඔයාලට 20%ක ඩිස්කවුන්ට් එකක් එක්ක ඒ හැම දෙයක්ම අරගන්නත් පුළුවන්. ඔයාලට විශේෂයෙන් සඳහන් කරන්න ඕන සස්ත ලංකා එක කියන්නේ යුනික් අයිටම් ගොඩක් තියෙන ෂොප් එකක්. ඉතින් ඔයාලට හොඳ අවස්ථාවක් තමයි ලැබිලා තියෙන්නේ. ඉතින් ඉක්මන් කරලා ගියොත් ඔයාලට 20%ක ඩිස්කවුන්ට් එකක් එක්ක මේ ඕනම අයිටම් එකක් අරගන්න පුළුවන්. ඉතින් වෙනදා වගේම අදත් වීඩියෝ එක මිල ගණනුත් එක්ක අරගෙන ඇවිල්ලා තියෙන්නේ. දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආදරෙන්ම මතක් කරනවා. ඔයාලා කවුරු හරි ඔන්ලයින් ගන්න ඉන්නවා නම් මම මේ වීඩියෝ එක පුරාවටම එයාලගේ වෙබ්සයිට් එක සහ කොන්ටැක්ට් නම්බර් එකක් දාලා තියෙනවා. ඒකට කතා කරලා ඔයාලට වැඩි විස්තර දැනගන්න පුළුවන්. මේ වගේ සෙරමික් පොඩි බෝල් එකක් රුපියල් 200ක් වෙන්නේ. මේ හැම එකකටම ඔයාලට 20%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. එතකොට මේකට තවත් රුපියල් 40ක් අඩු වුණාම රුපියල් 160ක් වෙන්නේ. මේ වගේ පොඩි පොඩි ප්ලේට් වර්ග තියෙනවා. ඒවා රුපියල් 470ක් වෙන්නේ. මේ වගේ ටිකක් ලොකු බෝල් තියෙනවා. ඒවා රුපියල් 520කට අරගන්න පුළුවන්. අනිත් එක තමයි ඒ වගේ ලස්සන කලර් එකක් වගේම හොඳ මැට් ෆිනිෂින් ඒවා තමයි තියෙන්නේ. මේ තියෙන හැම එකක්ම රුපියල් 520ක් වෙන්නේ. අනිත් එක තමයි මේ වගේ සෙරමික් බෝල් වල ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. මේක රුපියල් 400ක් වෙන්නේ. හරි ලස්සන කලෙක්ෂන් එකක් තමයි තියෙන්නේ. අනිත් එක ඔයාලට කියන්න සෙරමික් අයිටම් වල අනිත් තැන් වලට සාපේක්ෂව ප්‍රයිස් එකත් ගොඩක් අඩු වගේම ඔයාලට සිලෙක්ට් කරගන්නත් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. මේ වගේ ප්ලේට් තියෙනවා රුපියල් 470ට. අනිත් එක තමයි යුනික් ඩිසයින් වලින් වගේම හොඳ එලිගන්ට් ලුක් එකක් තියෙන කලෙක්ෂන් එකක් තමයි මෙතන තියෙන්නේ. මේ වගේ ටිකක් ලොකු බෝල් එකක් රුපියල් 520කට අරගන්න පුළුවන්. මේ වගේ ඒවා රුපියල් 400ක් වෙන්නේ. අනිත් එක තමයි ඔයාලට පේනවා ඇති වෙනස් විදිහේ කලර්ස් වලිනුත් තියෙනවා කියලා. මේ වගේ ලස්සන ප්‍රින්ටඩ් ඒවා තියෙනවා. ඒවා රුපියල් 350ක් වෙන්නේ. අනිත් එක තමයි ඒ වගේ මැට් ෆිනිෂින් ඒ වගේම ෂයින් එක තියෙන ඒ හැම එකක්ම තියෙනවා. මෙතනත් තියෙනවා රුපියල් 200ට සාමාන්‍යයෙන් ඔය කැවිලි වර්ග වගේ ඒවා දාලා තියෙන ප්ලේට් වර්ග. මෙතන තියෙන ඒවා නම් රුපියල් 470ක් වෙන්නේ. ඒ වගේ රුපියල් 500ට අඩුවෙන් වගේ තමයි මෙතන තියෙන පිඟන් වර්ග ඒ දේවල් තියෙන්නේ. මේවත් රුපියල් 470කට ඔයාලට අරගන්න පුළුවන්. මෙතනත් තියෙනවා තව ලස්සන සෙරමික් කලෙක්ෂන් එකක්. මේවා රුපියල් 470ට රුපියල් 350ට ඒ වගේ ප්‍රයිසස් වලට තමයි තියෙන්නේ. අනිත් එක තමයි ඔයාලට පේනවා ඇති ඒ කලර්ස් වගේම ඒ ඩිසයිනුත් ගොඩක් ලස්සනයි කියලා. ඔයාලත් මේ වගේ සෙරමික් අයිටම් ගන්න ඉන්නවා නම් සස්ත ලංකා එකට ඇවිල්ලා බලන්න. අනිත් එක තමයි මේ සතියේ විතරයි ඔයාලට මේ ඩිස්කවුන්ට් එක හම්බ වෙන්නේ. මේ පෙන්නන හැම එකකටම මේ සඳහන් වෙන මිලට අමතරව ඔයාලට තව 20%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. තව දෙයක් විශේෂයෙන් මතක් කරන්න ඕන, ඔයා කොළඹ අවට ඉන්න කෙනෙක්ට ඔයාලට මේ ෂොප් එකට ඇවිල්ලා ගන්න පුළුවන් වුණාට සාමාන්‍යයෙන් කොළඹින් පිට ඉන්න කෙනෙක්ට එන්න අපහසු නම් ඔන්න ඔයාලට පුළුවන් එයාලගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ ඕනම අයිටම් එකක් අරගන්න. මම වීඩියෝ එකේ පුරාවටම ඔයාලට මේ වෙබ්සයිට් එක දාලා තියෙනවා. ඒකට ගිහිල්ලා බලලා ඔයාලට ඕන දෙයක් ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් ෂොප් එකට ඇවිල්ලා වගේම ඔන්ලයින් ගන්න අයටත් මේ ඩිස්කවුන්ට් එක හම්බ වෙනවා. තව පොඩි දෙයක් ඔයාලට මතක් කරන්න ඕනේ, මේ පෙන්නන හැම අයිටම් එකක්ම සිල්ලර මිලට වගේම ඔයාලට තොග මිලටත් අරගන්න පුළුවන්. තොග මිල සාමාන්‍යයෙන් මීටත් වඩා අඩුවට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ අයිටම් අරගෙන පොඩි බිස්නස් එකක් කරන්න හිතාගෙන ඉන්න කෙනෙක් හරි දැනට කරන් යනවා. නම් ඔන්න ඔයාලටත් පුළුවන් සස්ත ලංකා එකට ඇවිල්ලා මේ ඩිස්කවුන්ට් එක වගේම මේ වගේ ලස්සන සෙරමික්, ඊට අමතරව විදුලි උපකරණ, ඒ වගේ ඕනම කිචන් අයිටම් එකක් එයාලා ළඟ තියෙනවා. අනිත් එක තමයි ගොඩක් යුනික් අයිටම් තමයි තියෙන්නේ. මේ වගේ ලස්සන සෙරමික් බෝල් තියෙනවා. ඒවා රුපියල් 450කට අරගන්න පුළුවන්. මෙතනත් තියෙනවා තව ලස්සන ඩිසයින් වලින් සෙරමික් බෝල්. මේවා රුපියල් 520කට ඒ වගේ ප්‍රයිසස් වලට අරගන්න පුළුවන්. අනිත් එක තමයි සාමාන්‍යයෙන් අලුතෙන් ගෙදරකට පදිංචියට යන්න ඉන්න කෙනෙක්ට එහෙම ඔන්න ඔයාලට තියෙනවා සිලෙක්ට් කරගන්න ලොකු කලෙක්ෂන් එකක්. අනිත් එක තමයි මිල ගණනුත් හරිම සාධාරණයි. ඒ වගේම යුනික් ඩිසයින් වලින් ඔයාලට සිලෙක්ට් කරලා අරගන්න තියෙනවා. මේ වගේ ප්ලේට් තියෙනවා රුපියල් 400ට. ඒ ප්ලේට් වලත් ඔයාලට ඩිසයින් වගේම ප්ලේන් කලර්ස් වලිනුත් අරගන්න පුළුවන්. මේ වගේ ලස්සන ඩිසයින් ගියපු ඒවා තියෙනවා. ඒවත් රුපියල් 400ක් වෙන්නේ. ඊට අමතරව මෙන්න මේ වගේ ඒවා තියෙනවා. ඒවත් රුපියල් 400කට ගත හැකි. මෙතන තියෙන පිඟන් වර්ග රුපියල් 450ක් වෙන්නේ. ඔයාලට සෙරමික් අයිටම් වල ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා කියලා පේනවා ඇති. අනිත් එක තමයි ඔයාලට තව දෙයක් විශේෂයෙන් සඳහන් කරන්න ඕන. මේ තියෙන ඩිස්කවුන්ට් එක එයාලගේ සතියයි තියෙන්නේ. ඉතින් ඔයාලා මේ සතිය ආවොත් තමයි ඔයාලට මේ 20ක ඩිස්කවුන්ට් එක හම්බ වෙන්නේ. මෙතන තියෙනවා තවත් පිඟන් වර්ග, ඒවා රුපියල් 550ට ඒ වගේ ප්‍රයිසස් වලට තමයි තියෙන්නේ. අනිත් එක ඔයාලට පේනවා ඇති කලර්ස් වලිනුත් තියෙනවා කියලා. ඊට අමතරව මෙතන තියෙනවා තව පොඩි පිඟන් වර්ග, ඒවා රුපියල් 350ට ඒ වගේ ප්‍රයිසස් වලට තමයි තියෙන්නේ. ඊට අමතරව මෙතනත් තියෙනවා තව රුපියල් 350ට ගන්න පුළුවන් පිඟන් වර්ග කලෙක්ෂන් එකක්. මේ වගේ කැවිලි වර්ග දාලා තියෙන ඒ වගේ ඒවා තියෙනවා රුපියල් 250ට. අනිත් එක තමයි ඒවැත් හරිම ලස්සන වගේම හොඳ එලිගන්ට් ලුක් එකක් තියෙන කලෙක්ෂන් එකක් තමයි තියෙන්නේ. මෙන්න මේවත් හරිම ලස්සනයි. ඒවා රුපියල් 470ක්. ඔයාලත් ගෙදරට මේ වගේ ලොකු මග් වර්ග හෙව්වා නම් ගොඩක් අඩුවට මෙතනින් ගන්න පුළුවන්. මේ වගේ ලොකු මග් එකක් රුපියල් 400ක් වෙන්නේ. අනිත් එක තමයි මේකේ කලර්ස් කිහිපයක් තිබුණා. මේ වගේ බ්ලැක් කලර් එකට අමතරව මෙන්න මේ වගේ වයිට් කලර් එකෙන් ඇතුලෙන් යෙලෝ කලර් ගියපු ඒ වගේ කලෙක්ෂන් එකකුත් තියෙනවා. ඉතින් මේ වගේ මග් වර්ග එහෙම ඔයාලට ගොඩක් අඩුවට මේ ෂොප් එකට ආවොත් අරගන්න පුළුවන්. අනිත් එක තමයි ටිකක් වෙනස් විදිහේ කලෙක්ෂන් එකක් තමයි තියෙන්නේ. මෙතන තියෙන එකත් රුපියල් 500ක් වෙන්නේ. ඒකෙත් කලර්ස් වර්ග කිහිපයක් තියෙනවා. ඔයාලත් ගෙදර සුප් එහෙම බොන්න මේ වගේ කප් වර්ග හෙව්වා නම් මෙතනින් රුපියල් 520ට ගන්න පුළුවන්. ඒකෙත් කලර්ස් කිහිපයක් තියෙනවා. අනිත් එක තමයි ලයිට් කලර් වගේ නිකන් පැස්ටල් කලර්ස් වලින් තමයි ඒවා තියෙන්නේ. මෙතනත් තියෙනවා තව ලස්සන මග් කලෙක්ෂන් එකක්. හරිම ලස්සන ග්‍රීන් කලර් සෙට් එකක් තමයි ඒක. රුපියල් 520කට අරගන්න පුළුවන්. මේ වගේ මග් එකකුත් ඔයාලට රුපියල් 400කට අරගන්න පුළුවන්. ඔයාලට නැවතත් මතක් කරනවා ෂොප් එකට එන්න අපහසු අයට එයාලගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ ඕනම අයිටම් එකක් අරගන්න පුළුවන්. මම වීඩියෝ එක පුරාවටම එයාලගේ වෙබ්සයිට් එක සහ දුරකථන අංකයක් දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා හරි නැත්නම් ඒ දුරකථන අංකයට කතා කරලා ඔයාලට වැඩි විස්තර දැනගන්න පුළුවන්. මෙතනත් තියෙන්නේ රුපියල් 520කට අරගන්න පුළුවන් මග් වර්ග කලෙක්ෂන් එකක්. ගොඩක් අඩුවට මේ වගේ මග් වර්ග සහ කිචන් අයිටම් හොයන අයට සස්ත ලංකා එකට ආවොත් ඔයාලගේ ගෙදරට අවශ්‍ය කරන කිචන් අයිටම් වගේම ඉලෙක්ට්‍රික් අයිටම් ඒ වගේ ඕනම දෙයක් අරගන්න පුළුවන්. මෙතන තියෙන්නේත් ඒ වගේ තව ලස්සන මග් කලෙක්ෂන් එකක්. ඒවත් රුපියල් 400කට අරගන්න පුළුවන්. මෙතන තියෙන්නේත් අර කලින් බැලුවා වගේ සුප් බොන්න වගේ ගන්න පුළුවන් ඒකේ පොඩි එකක්. ඒක රුපියල් 400ක් වෙන්නේ. මෙන්න මේ වගේ කලර්ස් කිහිපයකින් ඔයාලට අරගන්න පුළුවන්. මෙතන තියෙනවා මේ වගේ චූටි මග් එකක්. ඒක රුපියල් 150ක් වෙන්නේ. ඉතින් ඔයාලගේ මේ වගේ චූටි චූටි මග් වර්ග හොයනවා නම් ඔන්න ඔයාලටත් පුළුවන් මේ ෂොප් එකට ආවොත් අරගන්න. මෙතන තියෙනවා සාමාන්‍යයෙන් මැට් ෆිනිෂින් වගේ එකක්. ඒක රුපියල් 400කට ගත හැකි. මේ තියෙන ටී කප් සෙට් මෙතන රුපියල් 2800 ඉඳලා ඔයාලට මේ වගේ ලස්සන ටී කප් සෙට් ගන්න පුළුවන්. මේ සෙට් එක වෙන්නේ රුපියල් 3650ක්. ඔයාලට තේරෙනවා ඇති අනිත් තැන් වලට සාපේක්ෂව මෙතන තියෙන මේ වගේ ටී කප් සෙට් වල ගොඩක් ප්‍රයිස් එක අඩුයි කියලා. අනිත් එක තමයි මේ පෙන්නන මිලටත් වඩා තව 20ක ඩිස්කවුන්ට් එකක් ඔයාලට හම්බ වෙනවා. මේ වගේ බොක්සස් තියෙනවා. මේවා රුපියල් 2100ක් වෙන්නේ. මේ හැම එකකටම ඔයාලට මේ සඳහන් කරලා තියෙන මිලට අමතරව තව 20ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. එතකොට ඔයාලට තවත් ප්‍රයිස් එක අඩු වෙනවා. මේ වගේ යුනික් අයිටම් ගොඩාක් එයාලගේ තියෙනවා. ඉතින් ඔයාලත් කිචන් එකට මේ වගේ ලස්සන යුනික් අයිටම් හොයනවා නම් ගොඩක් අඩුවට සස්ත එකට ආවොත් ඔයාලට අරගන්න පුළුවන් වගේම. මේ වීක් එකේ විතරයි ඔයාලට මේ ඩිස්කවුන්ට් එක හම්බ වෙන්නේ. ගොඩක් දෙනෙක් එයාලගේ කිචන් එක පිළිවෙලට තියාගන්න මේ වගේ ස්ටෝරේජ් බොක්සස් අඩුවට ගන්න හොයනවා. මෙතනිනුත් ඔයාලට රුපියල් 1950ට ඒ වගේ ප්‍රයිසස් වලට මේ වගේ ස්ටෝරේජ් බොක්සස් ගොඩක් අරගන්න පුළුවන්. මේවායත් මේ සඳහන් කරලා තියෙන මිලට අමතරව ඔයාලට තව 20%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. මේ පෙන්නන බොක්ස් එක වෙන්නේ රුපියල් 1950ක්. මෙතනත් තියෙනවා ඒ වගේම ග්ලාස් බොක්ස් එකක්. ඒක රුපියල් 1650ක් වෙන්නේ. අනිත් එක තමයි ඒකේ ප්ලාස්ටික් ලිඩ් එකක් තියෙන්නේ. ඒකේ ml 1520ක් ඔයාලට දාලා තියෙනවා. මේ වගේ ස්ටෝරේජ් බොක්සස් වල අනිත් තැන් වලට සාපේක්ෂව ප්‍රයිස් එක ගොඩක් අඩුයි. ඔයාලට වුණත් තේරෙනවා ඇති මේ වගේ ග්ලාස් බොක්ස් එකක් රුපියල් 1650ට කියන්නේ ප්‍රයිස් එක ඇත්තටම ගොඩක් අඩුයි කියලා. අනිත් එක තමයි මේකට තව 20%ක ඩිස්කවුන්ට් එකක් හම්බුනහම මේ සඳහන් කරලා තියෙන මිලටත් වඩා අඩුවෙන් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ ස්ටෝරේජ් බොක්සස් එහෙම ගන්න ඉන්නවා නම් සස්තෝ ලංකා එකට ආවොත් ඔයාලට ගොඩක් අඩුවට අරගන්න පුළුවන්. මීට අමතරව මේ වගේ ප්ලාස්ටික් සෙටුත් තියෙනවා. මේ සෙට් එක රුපියල් 1650කට අරගන්න පුළුවන්. ඒකේ මෙන්න මේ විදිහට තමයි පළතුරු වර්ග එහෙම දාලා තිබ්බහම තියෙන්නේ. මේකේ මේ වගේ කලර්ස් හතරකින් තියෙනවා. ඒ බොක්ස් එකේ පැත්තකින් සඳහන් කරලා තියෙනවා මේකට දාලා තියන්න පුළුවන් සයිසස් මේ වගේ 250 ml 500 ml ඒ වගේ සඳහන් කරලා තියෙනවා. මේක රුපියල් 2100ක් වෙන්නේ. මේක අර පන් වලින් වගේ තිබ්බට ප්ලාස්ටික් වලින් තමයි කරලා තියෙන්නේ. ගොඩක් දෙනෙක් කෑම නිවෙන්නේ නැති වෙන්න තියාගන්න බොක්සස් හොයනවා. ඉතින් මෙතන ඔයාලට සෙට් එක වශයෙන් අරගන්න පුළුවන්. මේකේ තුනක් තියෙන සෙට් එක රුපියල් 2500කට අරගන්න පුළුවන්. මේකත් තියෙනවා, ඒකත් රුපියල් 2400කට අරගත හැකි. ඒකේ බොක්සස් දෙකක් තියෙනවා. ට්‍රිප් එකක් එහෙම යනකොට බඩු ගොඩක් උස්සන් යන්න අමාරුයිනේ. ඒ වගේ ගමනකදී අරන් යන්න පුළුවන් මේ වගේ ෆෝල්ඩඩ් බාස්කට් තියෙන සෙට් එකක් තියෙනවා. මේකේ මේ වගේ බාස්කට් දෙකක් තියෙනවා. ඒක රුපියල් 1000කට අරගන්න පුළුවන්. ඔයාලට ඕනම තැනකට අරගෙන යන්න පුළුවන් මේ වගේ නවලා බොක්ස් එකක දාගෙන ඉඩකඩ අඩුවෙන් යන එකක්. ඒ වගේ යුනික් අයිටම් ගොඩක් තියෙනවා. මෙතනත් තියෙනවා සාමාන්‍යයෙන් ස්ටෝරේජ් බොක්සස් සෙට් එකක්. මේක රුපියල් 2250ක් වෙන්නේ. මේකේ ඇතුලේ මේ වගේ තුනක් තියෙනවා. ඒකේ මෙන්න මේ වගේ ඩිසයින් එකක් තියෙනවා. ඒකත් රුපියල් 1950කට ගන්න පුළුවන්. ඒ වගේ සෙට් වශයෙනුත් අරගන්න පුළුවන්. පොඩි බබාලට මේ වගේ ලන්ච් බොක්සස්, වෝටර් බොටල්ස් ඒ වගේ දේවලුත් තියෙනවා. මේකේ සෙට් එකක් තියෙන ඒක රුපියල් 1050කට ගන්න පුළුවන්. ඒකේ කලර්ස් කිහිපයක් තියෙනවා. මේ වගේ ලස්සන කලර්ස් වලින් ගන්න පුළුවන්. මෙතනත් තියෙන්නේ ඒ වගේම සෙට් එකක්. ඒක රුපියල් 1400කට ගත හැකි. ඒ වගේ අයිටම් වලත් ප්‍රයිස් එක ගොඩක් අඩුයි. ඔයාලට පේනවා ඇති වීඩියෝ එක බලාගෙන යද්දි ඒවැ ප්‍රයිස් එක ගොඩක් අඩුයි කියලා. ඕනම කෙනෙක්ගේ කිචන් එකට අවශ්‍ය වෙන මේ වගේ කුකින් වෙයාර් අයිටමුත් තියෙනවා. ඉතින් මේවා රුපියල් 2900 ඉඳලා අරගන්න පුළුවන්. අනිත් එක තමයි මේ හැම එකකම හොඳ තික්නස් එකක් තියෙන ඒ වගේ කලෙක්ෂන් එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේවායේ ප්‍රයිස් එකත් ගොඩක් අඩුයි. ඔයාලට 20%ක ඩිස්කවුන්ට් එකත් එක්ක එනකොට තවත් මේවායේ ප්‍රයිස් එක අඩු වෙනවා. මේ වගේ ග්ලාස් ලිඩ් එකත් එක්ක තියෙන සෙට් එක තියෙනවා. ඒවා රුපියල් 2150ට ඒ වගේ ප්‍රයිසස් වලට තමයි තියෙන්නේ. අනිත් එක තමයි ඒ හැම එකක්ම හොඳ ෆිනිෂින් එකක් වගේම හොඳ නීට් එකට තියෙන කලෙක්ෂන් එකක් තමයි තියෙන්නේ. හොඳ ක්වොලිටි අයිටම් තමයි මෙතන තියෙන්නේ. මේකකුත් රුපියල් 2150ක් වෙන්නේ. ඊට අමතරව මේ වගේ පොඩි පොඩි පෑන් වර්ග තියෙනවා. ඒවා රුපියල් 950ට 1050ට ඒ වගේ ප්‍රයිසස් වලට ඔයාලට අරගන්න පුළුවන්. මෙතන තියෙන මේ ටිකක් ලොකු එක රුපියල් 1050ක් වෙන්නේ. ඒ වගේ අයිටමුත් තියෙනවා. අනිත් එක තමයි මේ වගේ අයිටම් ගොඩක් ඉවර වෙලා තියෙන්නේ. ඉතින් මෙතනත් තියෙනවා ඒ වගේම තව කුකින් පොට් එකක්. ඒක රුපියල් 2500කට වෙන්නේ. මේකේ සයිසස් කිහිපයක් තියෙනවා. රුපියල් 2500 ඉඳලා තමයි ඔයාලට මේ වගේ ඒවා අරගන්න පුළුවන්. මේකේ ටිකක් ලොකු එක ඒක රුපියල් 2750යි. ඒකේ සෙට් එක වශයෙන් අරගන්නත් පුළුවන් නැත්නම් ඔයාලට තනි එක වශයෙන් ගන්නත් පුළුවන්. මේක රුපියල් 3000ක් වෙන්නේ. ඒක ඔයාලට සයිසස් හතරකින් ගන්න පුළුවන්. මේ විදිහට තමයි තියෙන්නේ. ඒක රුපියල් 3500ක් වෙන්නේ. මේ වගේ ග්ලාස් කුකින් පොට් තියෙනවා. ඒවා රුපියල් 3550ට. ඒ හැම එකකම සයිසස් තියෙනවා සිලෙක්ට් කරලා ගන්න. අනිත් එක තමයි ඔයාලා මේ වගේ ග්ලාස් පොට් එහෙම ගන්න ඉන්නවා නම් මෙතන ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. මේ ඩිසයින් එකට අමතරව ඔයාලට තවත් ඩිසයින් එකක් තියෙනවා. මේකේ ලීටර් දෙකහමාර ඉඳලා තමයි ඔයාලට ගන්න තියෙන්නේ. මේ රුපියල් 4600ක් වෙන්නේ ලීටර් හතරහමාර. මේ තියෙන්නේ ඒකේ අනිත් ඩිසයින් එක. මේක රුපියල් 4050ක් වෙන්නේ. මේ තියෙන්නේ ඒකේ. තවත් ඩිසයින් එකක්. ඒ වගේ ඩිසයින් කිහිපයකින් ගන්න පුළුවන්. මේකත් රුපියල් 2600යි, මේක රුපියල් 2700යි, ඒ වගේ ප්‍රයිසස් වලට තමයි තියෙන්නේ. මේ වගේ ග්ලාස් ට්‍රේ තියෙනවා. මේ වගේ ලිඩ් එකත් එක්ක තියෙන එක තියෙන්නේ. ඒක රුපියල් 2800කට ගන්න පුළුවන්. අනිත් එක තමයි මේවැ සෙට් වශයෙනුත් අරගන්න පුළුවන්. මේ තියෙන්නේ ටිකක් ලොකු එක. මේක රුපියල් 4300ක් වෙන්නේ. ඒ වගේ ප්‍රයිසස් වලට තමයි තියෙන්නේ. මේක රුපියල් 2900යි. මේ තියෙන්නේ සෙට් එක ගන්න පුළුවන් එක. මේක රුපියල් 3900ක් වෙන්නේ. මේකෙත් ඔයාලට සයිසස් ටික දාලා තියෙනවා. ලීටර් 1යි 6, ලීටර් 2යි ගාන. ඒ වගේ සයිස් තුනකින් තමයි මේක අරගන්න තියෙන්නේ. මේවා රුපියල් 3900කට අරගන්න පුළුවන්. මෙතනත් තියෙනවා තව ඒ වගේම සෙට් එකක්. මේක රුපියල් 6450ක් වෙන්නේ. ඒකෙත් ඔයාලට පේනවා ඇති තුනක් තියෙනවා. සයිසස් තුනකින් තමයි තියෙන්නේ. මේ වගේ සෙට් තියෙනවා රුපියල් 1600ට 1700ට වගේ ඔයාලට ගන්න පුළුවන්. ඒවත් ගොඩක් ප්‍රයිස් එක අඩුයි. මෙතන තියෙනවා ග්ලාස් එක, ඒකේ බැම්බු ලිඩ් එකක් තියෙන ඒවා රුපියල් 2750ට ගන්න පුළුවන්. ඒකේ රවුම් හැඩය වගේම කොටු හැඩය එකනුත් තියෙනවා. ඒ වගේ අයිටමුත් ගොඩක් තියෙනවා. මේ තියෙන්නේ මේ දවස්වල ගොඩක් දෙනෙක් හොයන එකක්. මේක රුපියල් 2200කට ගන්න පුළුවන්. අනිත් එක තමයි එයාලගේ මේවැ ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඒ වගේම ඔයාලට කලර්ස් වලින් ඒ වගේම සයිසස් වලිනුත් ඔයාලට අරගන්න පුළුවන්. මේ වගේ යුනික් අයිටම්ස් උත් ගොඩක් තියෙනවා. මේක රුපියල් 2500ක් වෙන්නේ. ඒ වගේම තමයි හරිම ලස්සන පැස්ටල් කලර්ස් වලින් තමයි තියෙන්නේ. ඒකේ සයිසස් කිහිපයකිනුත් අරගන්න පුළුවන්. ඔන්න ඔයාලත් මේ වගේ අයිටම් හෙව්වා නම් සස්තුවකට ආවොත් අරගන්න පුළුවන්. අනිත් එක තමයි 20%ක ඩිස්කවුන්ට් එක ආවම මේ සඳහන් වෙන මිලටත් වඩා තව අඩුවට ඔයාලට අරගන්න පුළුවන්. මේ තියෙන්නෙත් ඒකෙම තවත් කලෙක්ෂන් එකක්. මේකත් රුපියල් 2200කට අරගන්න පුළුවන්. මෙන්න මේ වගේ ලස්සන කලර්ස් කිහිපයකිනුත් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම සයිසස් වලින් ඔන්න ඔයාලත් මේ වගේ අයිටම් හෙව්වා නම් මේ ෂොප් එකට ආවොත් අරගන්න පුළුවන්. මේ තියෙන ඒකෙම තව එකක්. ඒකත් රුපියල් 2500කට අරගන්න පුළුවන්. මේ තියෙන්නේ ජිම් එහෙම යනකොට අරන් යන්න පුළුවන් ලේසි කප් එකක්. මේක ඔටෝමැටික් එකක්. ඒ කියන්නේ ඔටෝමැටික් මික්ස් කරන්න පුළුවන් එකක්. මේක රුපියල් 1750ක් වෙන්නේ. මේ වගේ යුනික් අයිටම් ගොඩක් තියෙනවා. අනිත් එක තමයි ඒකේ කලර්ස් දෙකක් තියෙනවා. මේ වගේ වයිට් කලර් එකට අමතරව බ්ලැක් කලර් එකෙනුත් අරගන්න පුළුවන්. ඔන්න මේ වගේ අයිටමුත් හෙව්වා නම් ඔන්න සස්තු ලංකා එකට ආවොත් ඔයාලට ගන්න පුළුවන්. මේ දවස්වල ගොඩක් දෙනෙක් හොයන රැක් වර්ග තමයි මේ තියෙන්නේ. ඔයාලගේ බාත්රූම් එකට, කිචන් එකට එහෙම හයි කරන්න පුළුවන් මෙන්න මේ වගේ රැක් වර්ග තියෙනවා රුපියල් 3550 ඉඳලා. අනිත් එක තමයි මේකේ වුඩන් ට්‍රේ එකක් තමයි තියෙන්නේ. මේ තියෙන එකේ තවත් ඩිසයින් එකක්. ඔයාලට මේ වගේ ඩිසයින් දෙකකින් ගන්න පුළුවන්. ඒකත් රුපියල් 3550ක් වෙන්නේ. ඒ වගේ ලස්සන අයිටමුත් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලත් මේ වගේ රැක් වර්ග එහෙමත් හෙව්වා නම් ඔයාලට සස්තයකින් ඒවත් අරගන්න පුළුවන්. මේ තියෙන්නේ පිඟන් එහෙම දාලා තියාගන්න පුළුවන් ඇඩ්ජස්ට් කරන්න පුළුවන් රැක් එකක්. මේක රුපියල් 1500ක් වෙන්නේ. මේක ප්ලාස්ටික් එකක්. මේකේ පිඟන් දැම්මහම මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ඒක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ වගේ යුනික් අයිටම් ගොඩක් තියෙනවා. මේ තියෙන එක එක හෝල්ඩර්ස් වර්ග. ඉතින් ඔයාලගේ කිචන් එකේ තියෙන පිහි වර්ග නැත්තම් හැඳි වර්ග ඒ වගේ දේවල් දාලා තියාගන්න පුළුවන් හෝල්ඩර්ස් තමයි තියෙන්නේ. එතන ඩිසයින් කිහිපයකින් තියෙනවා. අනිත් එක තමයි රුපියල් 800 ඉඳලා ඔයාලට මේ වගේ ඒවා අරගන්න පුළුවන්. 800ට 850ට ඒ වගේ ප්‍රයිසස් වලට තමයි තිබුණේ. මේකත් රුපියල් 800ක් වෙන්නේ. ඒ වගේ අයිටම් ඔයාලට සිලෙක්ට් කරගන්න ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. මේ තියෙන සාමාන්‍යයෙන් පිඟන් එහෙම දාලා තියන්න පුළුවන් හෝල්ඩර් එකක්. ඒක රුපියල් 2550කට අරගන්න පුළුවන්. මේ වගේ වුඩන් ටයිප් එකේ ටේබල් මැට් වර්ග තියෙනවා. මේවා රුපියල් 450ක් වෙන්නේ. මෙතන තියෙන්නේ සාමාන්‍යයෙන් ගෙදර තියෙන පළතුරු වර්ග එහෙම දාලා තියාගන්න පුළුවන් ඒවා. මේක රුපියල් 950කට අරගන්න පුළුවන්. මේ දවස්වල ගොඩක් දෙනෙක් ඉතින් මේ වගේ අයිටමුත් හොයනවානේ. මේකත් රුපියල් 950යි. මෙන්න මේක තියෙනවා රුපියල් 3050කට. ඒ වගේ සාමාන්‍යයෙන් ටිකක් අඩු බජට් එකේ ඉඳලා වැඩි බජට් එකට යනකම් ඔයාලට මේ වගේ කිචන් අයිටම් ගොඩක් අරගන්න පුළුවන්. මේකත් රුපියල් 1050ක් වෙන්නේ. ඒ වගේ ඩිසයින් කිහිපයකින් සාමාන්‍යයෙන් සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. මේ තියෙන්නෙත් ඒ වගේ රැක් වර්ග. ඔයාලගේ ගෙදරට අවශ්‍ය කරන ග්ලාස් වෙයාර් අයිටමුත් මෙතනින් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ වයින් ග්ලාස් තියෙනවා රුපියල් 450ට. ඒ වගේ ප්‍රයිසස් වලට තියෙනවා. මේ වගේ. වගේ ලොකු එකක් තියෙනවා, ඒවා රුපියල් 950ට ගන්න පුළුවන්. මේ වගේ පොඩි ග්ලාස් තියෙනවා, ඒවත් රුපියල් 700ට. මේ වගේ පොඩි පොඩි ඒවා තියෙනවා, ඒවා රුපියල් 500ට ඒ වගේ ප්‍රයිසස් වලට ගන්න පුළුවන්. මේ වගේ වතුර බොන ඒවා තියෙනවා, ඒවා රුපියල් 350යි. මේ වගේ ටී කප් සෙට් තියෙනවා, රුපියල් 2900කට අරගන්න පුළුවන්. ඒ වගේ ගොඩක්ම අඩු ප්‍රයිස් එකට ඔයාලට මෙතනින් ග්ලාස් වෙයාර් අයිටම් ගොඩක් ගන්න පුළුවන්. මේ සෙට් එකක් රුපියල් 1500කට අරගත හැකි. අනිත් තැන් වලට සාපේක්ෂව මේ වගේ ග්ලාස් වෙයාර් අයිටම් වලත් ප්‍රයිස් එක ගොඩක් අඩුයි. මෙතන තියෙනවා මේක රුපියල් 850ට ගන්න පුළුවන්. අනිත් එක තමයි මේ වගේ ඒවා අනිත් තැන් වලට සාපේක්ෂව ගොඩක් ප්‍රයිස් එක අඩුයි. මෙතන තියෙන්නේ ග්ලාස් බොටල් වර්ග, මේවා රුපියල් 700 ඉඳලා අරගන්න පුළුවන්. අනිත් එක තමයි හොඳ කොලිටි අයිටම් තමයි මෙතන තියෙන්නේ. ඒ වගේම ඔයාලට සයිසස් කිහිපයකිනුත් අරගන්න පුළුවන්. මේ වගේ සයිසස් එකක් රුපියල් ඔයාලට 700ට ගන්න පුළුවන්. මේ තියෙන්නේ සාමාන්‍යයෙන් ඔය පැස්ටා නූඩල්ස් වගේ ඒවා දාලා තියාගන්න පුළුවන් බොටල්ස්, මේවා රුපියල් 1050කට ගන්න පුළුවන්. මේ වගේ ග්ලාස් කප් තියෙනවා, ඒවා රුපියල් 750ට අරගන්න පුළුවන්. මෙතනත් තියෙන අර කලින් වගේම සෙට් එකක්, මේක රුපියල් 2250කට ගත හැකි. මේ තියෙන්නේ ග්ලාස් බොටල් වර්ග, මේවා රුපියල් 900කට ගන්න පුළුවන්. මේ වගේ බැම්බු ලිඩ් එකක් තියෙන ඒ වගේ ඩිසයින් කිහිපයකින් වගේම ඔයාලට සයිසස් කිහිපයකිනුත් ගන්න පුළුවන්. රුපියල් 600ට රුපියල් 300ට ඒ වගේ ප්‍රයිසස් වලට තමයි තියෙන්නේ. මෙතන තියෙන්නේ සෙට් එකක්. මේකේ ග්ලාස් එකයි මේ පොඩි බෝල් එකයි ඔයාලට රුපියල් 600කට ගත හැකි. මෙතන තියෙනවා හරිම ලස්සන ග්ලාස් බොටල් සෙට් එකක්. මේවා රුපියල් 800ට ගන්න පුළුවන්. අනිත් එක තමයි හරිම ලස්සන වගේම හොඳ එලිගන්ට් ලුක් එකක් තියෙන කලෙක්ෂන් එකක් තමයි එතන තියෙන්නේ. මේ ලොකු එක රුපියල් 1100ට ගත හැකි, පොඩි ඒවා රුපියල් 800කට ගන්න පුළුවන්. මේ තියෙන්නෙත් ඒකෙම තවත් කලෙක්ෂන් එකක්, සාමාන්‍යයෙන් ඩිසයින් ගියපු එකක්. ඒක රුපියල් 750කට අරගන්න පුළුවන්. මේ වගේ තවත් ඩිසයින් එකකින් ග්ලාස් බොටල් තියෙනවා. මේවා රුපියල් 900ට 750ට ඒ වගේ ප්‍රයිසස් වලට ගන්න පුළුවන්. මෙතනත් තියෙන තව ඒ වගේම ලස්සන කලෙක්ෂන් එකක්. මේ වගේ රුපියල් 900ට රුපියල් 1100ට ඒ වගේ ප්‍රයිසස් වලට මෙතනින් ඔයාලට ලස්සන බොටල්සුත් අරගන්න පුළුවන්. ඔයාලගේ කිචන් එකට අවශ්‍ය කරන ග්ලාස් අයිටම්, සෙරමික් අයිටම්, ඒ වගේම ඉලෙක්ට්‍රික් අයිටම් වලට අමතරව මේ වගේ කිචන් ටූල්ස් වර්ග තියෙනවා. මෙතන හැඳි වර්ග සෙට් වශයෙන් තියෙනවා. ඒවා රුපියල් 600 ඉඳලම ඔයාලට අරගත හැකි. ඔයාලට සිල්වර් කලර් එක, ගෝල්ඩ් කලර් එක, ඒ වගේ කලර්ස් වලිනුත් අරගන්න පුළුවන්. ඊට අමතරව මේ වගේ තනි හැඳි වර්ග තියෙනවා. ඒවත් රුපියල් 500 ගාන ඉඳලම ඔයාලට ගන්න පුළුවන්. මෙතන තියෙන මේ වගේ අයිටම් වලත් ප්‍රයිස් එක ගොඩක්ම අඩුයි. මේ සෙට් එකකුත් රුපියල් 900ක් වෙන්නේ. මේ වගේ ඒවා රුපියල් 1250ට ඒ වගේ ප්‍රයිසස් වලට ගන්න පුළුවන්. අනිත් එක තමයි මේක සෙට් එකක කෑලි 6ක් තියෙනවා. ඒ වගේ පිහි සෙට් හැඳි වර්ග ඒ වගේ ඕනම දෙයක් ඔයාලට අඩුවට අරගන්න පුළුවන්. මේ වගේ ටිකක් වෙනස් විදිහේ ඒවා තියෙනවා. මේක ලොකු එක රුපියල් 250ක් වෙන්නේ. ඒකේ සයිසස් තුනකින් ඔයාලට ගන්න පුළුවන්. මේක පොඩි එකක් තියෙනවා. ඒක රුපියල් 150කට අරගන්න පුළුවන්. මෙතන තියෙන්නේ ඔයිල් බොටල්ස් වර්ග. මේ පැක් එකම ඔයාලට රුපියල් 850කට අරගන්න පුළුවන්. අනිත් එක තමයි මේකේ මිලිලීටර් 500 තියෙන්නේ. මේ වගේ ඔයිල් බොටල්ස් වර්ග ඩිසයින් කිහිපයකින් තියෙනවා. මෙන්න මේ වගේ වෙනස් විදිහේ ඩිසයින් තියෙනවා. ඒවත් රුපියල් 850ක් වෙන්නේ. අනිත් එක තමයි මේ ඔක්කොම වගේ මිලිලීටර් 500 ඒවා තියෙන්නේ. ඊට අමතරව මිලිලීටර් 1000 එකක් තිබුණා. මේ තියෙන ස්ප්‍රේ බොටල් එක මේක රුපියල් 550ක් වෙන්නේ. ඒක ප්ලාස්ටික් බොටල් එකක්. මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් පෙපර් සෝල්ට් දාලා තියෙන බොටල් පැක් එක තියෙනවා. ඒක රුපියල් 850ට 1250ට ඒ වගේ ප්‍රයිසස් වලට තමයි තියෙන්නේ. ඒකෙත් ඔයාලට අරගන්න කලර්ස් වලිනුත් තියෙනවා. මේ තියෙන්නේ ලීටරේ බොටල්ස්. මේක රුපියල් 1250ක් වෙන්නේ මේ බොටල් පැක් එක. මේ පැක් එකත් රුපියල් 950කට ගන්න පුළුවන්. මේකෙත් මිලිලීටර් 500 තියෙන ඒ වගේ ලස්සන කලෙක්ෂන් එකක් තියෙනවා. මේ වගේ ස්පයිසි බොටල් සෙට් එක හෙව්වා නම් ඔයාලට මෙතනින් රුපියල් 4000 ඉඳලම අරගන්න පුළුවන්. අනිත් එක තමයි ඒකේ සයිසස් කිහිපයකින් තියෙනවා. ඒ සයිස් කිව්වම මේකේ බොටල් ගානෙන් තමයි වෙනස් වෙන්නේ. රුපියල් 4000 ඉඳලා 6150 වගේ වෙනකම් ඔයාලට මෙතනින් සිලෙක්ට් කරගන්න ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් මේ වගේ අයිටම් හෙව්වා නම් ඔන්න ඔයාලට මේ ෂොප් එකට ආවොත් අරගන්න පුළුවන්. මෙතන තියෙන සාමාන්‍යයෙන් ඔයාලගේ කිචන් එකේ තියෙන අයිටම්ස් දාලා තියාගන්න පුළුවන් මෙන්න මේ වගේ ඒවා. මේ පොඩි එක රුපියල් 800ක් වෙන්නේ. ලොකු එක රුපියල් 1500කට අරගන්න පුළුවන්. ඒකේ කලර්ස් දෙකකින් තියෙනවා ඔයාලට ගන්න. මේ වගේ වෙනස් විදිහේ අයිටම්ස් තියෙනවා වගේම මේ හැම එකකටම ඔයාලට 20%ක ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. එතකොට ඔයාලට මේ දාලා තියෙන ප්‍රයිස් එකටත් වඩා තව අඩුවෙන් අරගන්න පුළුවන්. මේ තියෙන සාමාන්‍යයෙන් මෙෂරින් කප් සෙට් මේක රුපියල් 550ට ඒ වගේ ප්‍රයිසස් වලට තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ ටිකක් වෙනස් විදිහේ අයිටම් ගොඩක් ඔයාලට මෙතනින් අරගන්න පුළුවන්. අනිත් එක තමයි මේ වගේ බ්ලැක් කලර් එක ඒ වගේ කලර්ස් කිහිපයකිනුත් අරගන්න තියෙනවා. මේ වගේ පොඩි පොඩි ටූල්ස් වර්ග තියෙනවා. මේවා රුපියල් 200ට අරගන්න පුළුවන්. මේ වගේ ට්‍රේ එහෙම තියෙනවා. ඒවා රුපියල් 450ට, රුපියල් 400ට, 600ට ඒ වගේ ප්‍රයිස් වලට තමයි තියෙන්නේ. මේකේ වෙන්නේ රුපියල් 900ක්. ඒ වගේ ඒවා නම් ගොඩක්ම ප්‍රයිස් එක අඩුයි. මේ වගේ බටර් දාන ඒවා එහෙම තියෙනවා. ඒවා රුපියල් 950ට ගන්න පුළුවන්. අනිත් එක තමයි මේකේ වුඩන් ට්‍රේ එකක් තියෙන්නේ. ඒ වගේම ප්ලාස්ටික් ලිඩ් එකක් තියෙන්නේ. මේකේ කලර්ස් දෙකකින් ඔයාලට අරගන්න පුළුවන්. මේ කලර් එකට අමතරව මෙන්න මේ වගේ සිල්වර් කලර් එකකිනුත් අරගන්න පුළුවන්. ඔයාලත් මේ වගේ ළඟදි කිචන් අයිටම් ගන්න ඉන්නව නම් මේ ෂොප් එකට ආවොත් ඔයාලට මේ වගේ හැම අයිටම් එකක්ම ගොඩක් අඩුවට අරගන්න පුළුවන්. මෙතන තියෙන්නේ තව මෙෂරින් කප් සෙට් එකක්. මේවා රුපියල් 400ට අරගන්න පුළුවන්. මීට අමතරව තවත් මෙන්න මේ විදිහේ ඒ වගේ ඒවා ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් ඩිසයින් කිහිපයකින්ම ඔයාලට මේ වගේ මෙෂරින් කප් එහෙමත් අරගන්න පුළුවන්. මේ තියෙන ගොඩක් වටින අයිටම් එකක්. සාමාන්‍යයෙන් ඔයාලා ට්‍රැවල් කරන්න එහෙම යනවා නම් මෙන්න මේ වගේ මිනි අයන් එකක් අරන් යන්න පුළුවන්. මේක රුපියල් 1250ක් වෙන්නේ. ගොඩක් දෙනෙක් මේ වගේ අයිටම් හොයාගෙන මේ ෂොප් එකට එනවා. මොකද මේ වගේ ඒවා එයාලා ළඟ විතරයි තියෙන්නේ. ඒ වගේ ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාලගේ එදිනෙදා වැඩ පහසු කරගන්න මේ වගේ අයිටම් ගොඩක් එයාලා ළඟ තියෙනවා. මෙතන තියෙන්නෙත් ඒ වගේම එකක්. මේක රුපියල් 1950කට ගන්න පුළුවන්. මේ තියෙන්නෙත් සාමාන්‍යයෙන් පොඩි අයන් එකක්. ඒ වගේ ට්‍රැවල් කරනකොට අරන් යන්න පුළුවන්. ඒ වගේ හරිම ලේසි අයිටම් ගොඩක් තියෙනවා. මේකත් රුපියල් 2550කට ගන්න පුළුවන්. ඒ වගේ සාමාන්‍යයෙන් යුනික් අයිටම් ගොඩක් ඔයාලට මේ ෂොප් එකෙන් ගන්න පුළුවන්. මේකත් තියෙනවා ඔයාලට රුපියල් 1000කට අරගත හැකි මේ වගේ අයිටම් ගොඩක්ම එයාලා ළඟ තියෙනවා. තව දෙයක් තමයි සාමාන්‍යයෙන් ඔය බෝඩිමක ඉන්න අයට එහෙමත් ගොඩක් මැච් වෙන අයිටම් මෙතනින් අරගන්න පුළුවන්. මේ තියෙන සෙට් එක රුපියල් 2650කට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලගේ කිචන් එකේ සින්ක් එක ළඟට තියන්න පුළුවන් සෙට් එකක් තමයි ඒ තියෙන්නේ. මේ වගේ කැන්ඩල්ස් වර්ග තියෙනවා. ඒවට දාන එසන්ස් වර්ග ඒ වගේ ඕනම දෙයක් මෙතනින් ගන්න පුළුවන්. මේ වගේ එසන්ස් වර්ග තියෙනවා. ඒවා රුපියල් 250ට ගන්න පුළුවන්. මේ වගේ ලස්සන සුවඳ කැන්ඩල්ස් වර්ග තියෙනවා. ඉතින් ඒ වගේ ඒවා රුපියල් 1000 ඉඳලම වගේ අරගන්න තියෙනවා. මෙන්න මේක රුපියල් 950කට ගන්න පුළුවන්. ඒ වගේ ඔයාලගේ ගෙදරට අවශ්‍ය කරන හැම දෙයක්ම තියෙනවා. සාමාන්‍යයෙන් ඉතින් හොඳ එලිගන්ට් ලුක් එකක්, ඒ වගේම හොඳ ලක්සරි ටයිප් එකකට ඔයාලගේ ගෙදර තියාගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා නම් ඔන්න මේ වගේ කැන්ඩල්ස් වර්ග, ඒවට දාන සුවඳ වර්ග ඒ හැම දෙයක්ම තියෙනවා. මෙතන තියෙන්නෙත් ඒ වගේ කැන්ඩල්ස් හෝල්ඩර්. මේවා රුපියල් 750 ඉඳලා තියෙනවා. මේ වගේ ලොකු එක රුපියල් 1500ට ඒ වගේ ප්‍රයිසස් වලට අරගන්න පුළුවන්. අනිත් එක තමයි ඒකෙත් ඩිසයින් කීපයක් තියෙනවා. මම හිතන්නේ සාමාන්‍යයෙන් ඔයාලා කවුරු හරි සස්තෝ ලංකා එකට ගිහිල්ලා තියෙනවා නම් එයාලා දන්නවා සස්තෝ එකේ ඔයාලගේ ගෙදරට අවශ්‍ය කරන හැම දෙයක්ම තියෙනවා කියලා. ඉතින් මේ වීඩියෝ එක බලපුවාමත් ඔයාලට තේරෙනවා ඇති ඔයාලගේ ගෙදරට අවශ්‍ය කරන සෑම දෙයක්ම තියෙනවා කියලා. ඉතින් මේ වගේ බිත්ති ඔරලෝසු වර්ග ඒවා තියෙනවා රුපියල් 2000 ඉඳලම ඔයාලට අරගන්න. මේ වගේ ලස්සන කලෙක්ෂන් එකක් ඔයාලට මෙතනට ආවොත් බලා ගන්න පුළුවන් වගේම ඉතින් ඔයාලත් ගෙදරට මේ වගේ අත්‍යවශ්‍ය භාණ්ඩ ගන්න ඉන්නවා නම් ඔන්න ඔයාලට පුළුවන් මේ ෂොප් එකට ආවොත් මේ දවස්වල ගොඩක් අඩුවට අරගන්න. අනිත් එක තමයි මේ ඩිස්කවුන්ට් එක තියෙන්නේ මේ සතිය විතරයි. ඉතින් ඔයාලා මොනවා හරි ගන්න ඉන්නවා නම් ඉක්මනට ඇවිල්ලා ගන්න. මොකද ඩිස්කවුන්ට් එක ඉවර වෙන්න කලින්. මේ වගේ ඔරලෝසු වල එහෙම ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. අනිත් එක තමයි ඔයාලට පේනවා ඇති තෝරගන්නත් ඔයාලට ලස්සන ලස්සන අයිටම් ගොඩක් තියෙනවා කියලා. මේ වගේ ඔරලෝසු තියෙනවා. ඊට අමතරව විදුලි උපකරණත් ගොඩක් ඔයාලට තියෙනවා. විදුලි උපකරණ කිව්වහම සාමාන්‍යයෙන් රයිස් කුකර්, ෆෑන් වර්ග, බ්ලෙන්ඩර්, අවන් ඒ වගේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් මං මේ වීඩියෝ එකේ ඔයාලට ඒ සියලුම විදුලි උපකරණ අරගෙන ඇවිල්ලා නැහැ. මෙන්න මේ වගේ පුංචි කොටසක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. මේක රුපියල් 2950ට ගන්න පුළුවන්. මෙන්න මේක තියෙනවා. ඒකත් ඔයාලට රුපියල් 3700කට අරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වගේ කිචන් අයිටම් මොනවා හරි ඔයාලා අරගන්න ඉන්නවා නම් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්..